देवल अपे समाजे प्रचलित वेन्न पठंग अन्नकोट एवाये गुणात्मक भव व्यकिल यनवा ए मूल्यमय सह प्रसिद्ध केन अंधकारेन ए धर्मता वेसी यनकोट बुदुदहमत ए वगे देयक योग दर्शनयत ए वगे देयक सुदु एंदुमकें सरसिला දිනෝදාහක් දිනාට පෙනෙන්න අතපය සැලවීම යෝගද හැබැයි මෙවැනි දේවල් හොඳකුත් තියෙනවා මොකද යෝග කියන මේ මහා මන්දිරයට කිසියම් කෙනෙකුට ඇතුළු වෙන්නට මේ වගේ ආටක නාටක හොඳ දොරටුවක් විය හැකි නිසාම යෝග කියන වචනය आपू नैति के कद लोके अमारी अभी कडपत हरहा योग दर्शन मीट पेर बोहो वतावा कथा कर लियनो ईट अदाल संबेदि डिस्क्रिप्शन के बलागन पुलवा एत योग दर्शन गेबुरुन तेरू गत्ताया अभी अतर हरिमाडे मे वीडियो अभी व्यंकराने योग के वचने सरल आर्तयकुत गेबुरु आर्तयकुत विमसा बलीमट एतीट पेर पोड़ कथा वक्य अन्नोणे वसर दिदास दाहते दी योग गुरु रे पशेन खटेवत किरी मत ममा सुदुसुकम लेबुआ इट पासे ममा लांकावे प्रवीण योग गुरु रे उकुट खता कले ओगे अद्धकीं वलीं उपदेशान केप्याक लबागे नी मत वेनदा इता सांग्यमे मात्ते का खता कले ओहु मगे सुदुसुकम एसुआट पासु मात्ते चोदना बोहम्याक इल्लकला मगे प्राश्नेट उत्तर देनवा वेनुवट इदा ओहु मत प्रश्न पत्रयाक्म यमुकला ए मेन्न मे वगे मम सीयवतावक इंदियावट गिहिंतियनवा ओया इकवतावक हरी इंदियावट गिहिंतियनवाद मम भगवद्गीताव सीयवतावक केवलतियनवा ओया इकवतावक हरी भगवद्गीताव केवलतियनवाद मम औरदु गानक देन निर्माणशिकाय ओया निर्माणशिकद देन मेन्न मे प्रश्नवलट केटियें उत्तर देन्न हरिमा मारुई ए निसा मम यदा इतनी हाट निहांडूना इकट हेतु थमाय योग के अन्य शुद्ध ग्रांत्या ग्रव वगे कियवी मट इहाग्य दया निसा योग के अन्य शारीरिक अभ्यास को व्यायाम याकेला अपट के अन्य बह हेमणम योग के अन्य भावना वग्द तन योग शास्त्रे भावना में लक्षण तेनो शारीरिक अभ्यास आकारे लक्षण तेनो इतकोट अभी योग तेरु गण ओण मेन मे कारुणु देखमेदि खेटियें कीवत सित दियोनु करगनीमट निरोगी शरीर कवश्य ए कारुणु संपूर्ण वेन्ने आसनाभ्यास तुलि मनस दियोनु करगनीमट कायिक मानसिक दरागनीम अत्यवश्य ए कारुण संपूर्ण वेन्ने प्राणायाम हरह मे मुणवा कलत् अपि किसी केनकुट कर्मयेन गेलवेन्न अमारुयि कर्म विपाकवलट तित तियन्न नम अभी इंदुराम पालने करगन्न वेनवा ए दे संपूर्ण वेन्ने प्रत्यहारे प्रत्यहारे कियन्ने इंदुराम पालने एत मेतन तियन गेटलुव थमय सितात इंद्रियाक बव अपट नोतेरीम मे कथा कले अष्टांग योगे अंग तुनक गन पमनय इतिन दिनोदाहक किदिरी महाविशाल पिट्टनियाक मेद अतपय दिगहरीम हकिलीम सह व्यायाम अतर विन सकिन्न अपट अमारु पातांजलि योग सूत्र गत्त अपि मीट पेर कथाकल भगवद्गीताव गत्त योग गेन अरुद् बोहोम्यक् अपट एवाये हमुवेनवा होदै ए अतरें अपि मुलिम्म भगवद्गीतावे श्लोकयक् विमसरा बलमु भगवद्गीतावे कथाव गेन अपि विनम दवसक कथा करमु देनट मेम श्लोकेट पमणक् अवधाने यमु करमु मेतन कृष्ण अर्जुनट योग गेन विस्तरयक् करनवा ए मेन्न मे विधियट योगस्त कुरु कर्माणि संगं त्यक्त्वा धनंजय सिद्ध्य सिद्ध्यो समो भूत्वा समत्वं योग उच्यते बी स्टेडफास्ट इन द परफॉर्मेंस ऑफ योर ड्यूटी ओ अर्जुन अबंडन इन अटैचमेंट टू सक्सेस एंड फेलियर सच इक्विनिमिटी इज कॉल्ड योग धनंजय
धनंजय කියලා මෙතන කියන්නේ අර්ජුනට කියන තවත් නමක්. සිද්ධිය සිද්ධියෝ ජයග්‍රහණයන්හිදී මෙන්ම පරාජයන්හිදී සමෝබූත්ව සමසිතින් සංගම් තත්ත්ව ඒ ප්‍රතිඵලවලට නොඇලී යෝගස්ත නොසැලී සමත්වම් උපේක්ෂාවෙන් කුරු කර්මාණි කටයුතු කළ හැකි වීම යෝග වුච්ඡතේ යෝග නම් වේ. අර්ජුන ජයග්‍රහණයන්හිදී මෙන්ම පරාජයන්හිදී නොසැලී උපේක්ෂාවෙන් කටයුතු කළ හැකි වීම යෝග නම් වේ. දැන් මෙන්න මේ වැඩි ලේසිද කියන්න ලේසි උනත් මේ නම් කරන්න ලේසි පාසු දෙයක් නොවන බව අපි හැමෝම දන්නවා. වෙනත් වචන වලින් කීවොත් මේ කියන්නේත් අටලෝ දහම සමසිතින් ඉවසීම ගැනම තමයි. ඒත් ඒක කියන තරම් ලේසි නෑ. අපි බොහෝ දිනෙකට ජයග්‍රහණයක් ලැබුණාම අපි උන් හිටි තැනුත් අමතක වෙලා යනවා. පෙරදුනාම අපි මනසින් කඩාගෙන වැටෙනවා. හැබැයි ජය පෙරදුම අපේ ජීවිතවලට සම්බන්ධ වෙන්නේ හරියට ගහයි පොත්තයි වගේ. තවත් විදිහකට කියනවා නම් කන්දක් නැංගොත් පල්ලමකුත් තියනවා වගේම. එතකොට මේ ජය පෙරදුම සමසිතින් ඉවසන්නේ ඇති හැකියාව කියන්නේ අපි පුරුදු පුහුණු කරලා දියුණු කරගත යුතු ගුණාංගයක්. ඉතින් කුරුක්ෂේත්‍රයේදී අර්ජුනයි දුර්යෝධනයි යුද්ධයකට එළඹීමට නියමිතයි. මේ යුද්ධෙන් කවුරුත් දිනයිද කියලා කියන්න බෑ. මේ වෙලාවේ අර්ජුන යුද්ධයෙන් සිදුවිය හැකි විනාශය ගැන දෙගිඩියාවට පත් වෙලා ඉන්නේ. අනිත් පැත්තෙන් පෙරදුනොත් ඒ නිසා ඇතිවන මානසික අරගලය දරා ගැනීමත් ඔහුට ලොකු ගැටලුවක්. අර්ජුන මානසික වශයෙන් දෙගිඩියාවට පත් වෙලා ඉන්න මේ වෙලාවේ ක්‍රිෂ්ණ අර්ජුනට උපදෙස් දෙන්නේ යෝගියෙක් වගේ මේ අවස්ථාවේදී කටයුතු කරන්න කියලා. ඒ කියන්නේ සිද්ධිය සිද්ධියෝ ජයග්‍රහණයන්හිදී මෙන්ම පරාජයන්හිදී සමෝබූත්ව සමසිතින් සංගම් තත්ත්ව ඒ ප්‍රතිඵලවලට නොඇලි යෝගස්ත නොසැලි සමත්වම් උපේක්ෂාවෙන් කුරු කර්මාණි කටයුතු කළ හැකි වීම යෝග මුච්ඡතේ යෝග නම් වේ. අපි ජීවිත සටනේදිත් අපට හැමදාම දිනන්න බෑ. එහෙම කියලා අපට සටන මගහැර යන්නත් බෑ. අපි කරන්න ඕනේ පලා යෑම නොවේ. ප්‍රතිඵලය මොකක් වුණත් අපට මේ මොහොතේ පැවරලා තියෙන රාජකාරිය එහෙම නැත්නම් වගකීම ඉටු කිරීමට අපේ උපරිම ශක්තියෙන් කටයුතු කිරීම පමණයි. ඉතින් මේ ශ්ලෝකයේ වැදගත්ම වචනයක් තියෙනවා. ඒ තමයි සමත්වම්. මෙතන සමත්වම් කියලා කියන්නේ උපේක්ෂා සහගත වීමට. දැන් පාතාංජලිගේ යෝග සූත්‍රවල දෙවනි සූත්‍රයේත් යෝග ගැන විස්තරයක් තියෙනවා. ඒ මෙන්න මේ විදිහට. යෝගස්ත චිත්ත වෘත්ති නිරෝධ. යෝග is the silencing of the modification of the mind. යෝග යනු සිත පිළිබඳ වෘත්තීන්ගේ නිරෝධයයි. ඉතින් මොකද්ද මේ චිත්ත වෘත්තීන් කියලා කියන්නේ? යේ ප්‍රමාණාදී ලක්ෂණ ව්‍යාපාරේ චිත්තං ජීවති තේ තද් වෘත්තය. යම් ව්‍යාපාර කෙනකුන් කරන කොට සිත ජීවත් වේ නම් හෙවත් ක්‍රියාකාරී වේ නම් ඕහු චිත්ත වෘත්තී හුය. තවත් සරලව කිව්වොත් යම්කිසි අරමුණක් නිසා සිතේ පහළවන සිතිවිලි වලට තමයි මේ වෘත්ති කියන නම දීලා තියෙන්නේ. මෙතන මේ කියන වෘත්ති ප්‍රමාණ විපර්ය විකල්ප නිද්‍රා ස්මෘති කියන පස් ආකාරයෙන් විස්තර කරන්නත් පුළුවන්. ඒ ගැන වැඩි දුරටත් ඔබට දැන ගැනීමට අවශ්‍ය නම් කරුණාකර කමෙන්ටුවකින් අපට දන්වන්න. එහෙම අය හිටියොත් අපිට මේ පංචවිධ වෘත්ති ගැන වෙනම වීඩියෝවක් කරන්න පුළුවන්. ඉතින් නැවතත් අපි අර කතා කර කර හිටපු යෝග සූත්‍රයට ගියොත් යෝගස්ත චිත්ත වෘත්ති නිරෝධ යන සූත්‍රයේ අර්ථය තමයි යෝග යනු අරමුණු නිසා සිතේ පහළවන සිතිවිලි වල නිරෝධය කියන තේරුම. දැන් අපි අභිධර්මයට හැරෙමු. අභිධර්මයට අනුව සිත සහ සිතිවිලි කියලා කියන්නේ පරමාර්ථ ධර්ම දෙකක්. සිත නැතිව සිතිවිලි පමණක් තනිව පවතින්නේ නැහැ. අපි සිත චිත්තේ විඥාණය වගේ මේ මොන නම් වලින් හැඳින්නුවත් අපට සාමාන්‍යයෙන් දැනෙන්නේ සිතත් සිතිවිලිත් එක ධර්මතාවයක් හැටියට. ඒ කියන්නේ හිතුවොත් ඇරෙන්න අපට සිතයි සිතිවිලි හෝ චෛතසිකයි අතර වෙනසක් පෙනෙන්නේ නැහැ. දැන් ගයක් හදනකොට බදාම අනන්න ඕනේ.
ගල් බඳින්න ඕනේ. දොර ජනේල හදන්න ඕනේ. ගයක් හැදීම කියලා කියන්නේ කාර්යයන් බොහෝමයක එකතුවක්. සිතකුත් අන්නේ ඒ වගේ තමයි. චෛතසික එකතු වෙලා තමයි සිතක් හදලා දෙන්නේ. අපි අපේ රූපය ගත්තොත් මූලික වශයෙන් පඨවි ආපෝ තේජෝ වායෝ එකතු වෙලා තමයි මේ රූපය හැදිලා තියෙන්නේ. සිතුත් ඒ වගේම තමයි. ඉතින් අපි ගන්න අරමුණු වලට අනුව අපේ සිතිවිලි සකස් වෙනවා. අපි මීට පෙර පස්සේගෙන චෛතසිකය ගැන කතා කළා. අද අපි කතා කරන්නේ භගවත් ගීතාවේ අර අපි කලින් කතා කරපු ශ්ලෝකේ සිද්ද්‍ය සිද්ද්‍යෝ ජයග්‍රහණයේදී මෙන්ම පරාජයන්හිදී අපි කොහොමද සමත්වම් උපේක්ෂා සහගත වෙන්නේ කියන කාරණය. ඒ කියන්නේ අපි කතා කරන්නේ උපේක්ෂාව ගැන. එතකොට අපිට මුහුණ දෙන්න වෙන ජයග්‍රහණයක් හෝ පරාජයක් කියලා කියන්නේ අන්තිමට ගත්තාම අරමුණ. ඉතින් මම මේ අරමුණු ගැන දුක් වීම හෝ සතුටු වීම රඳා පවතින්නේ ඒ අරමුණ නිසා මා තුළ ඇති වෙන සිත් පරම්පරාවට අනුව. සිත් පරම්පරාව හැදෙන්නේ අර අපි කලින් කිව්වා වගේ සිතිවිලි වලින්. ඒ සිතිවිලි වල උපේක්ෂාව කියන සිතිවිල්ල නැත්නම් එක්කෝ මම ජයග්‍රහණින් අන්ද වෙලා සතුටින් පිනා යනවා. එහෙම නැත්නම් පරාජයක් අවස්ථාවේදී කඩා වැටිලා සිතින් දුකටපත් වෙනවා. ඒ තේරවාදී අභිධර්මයේ උපේක්ෂා කියලා චෛතසිකයක් අපට වෙනමම හමු වෙන්නේ නැහැ. ඒත් ඒ වෙනුවට තත්‍රමඤ්ඤත්තතාව කියලා චෛතසිකයක් තියෙනවා. රේරුකාණි චන්දවිමල ස්වාමීන් වහන්සේ අභිධර්මයේ මූලික කරුණු කියන මේ පොතේදී තත්‍රමඤ්ඤත්තතාව කියන චෛතසිකය විස්තර කරන විදිය දැන් අපි බලමු. දෙදෙනෙකු විසින් එක්ව බරක් ඔසවාගෙන යෑමේදී ඒ දෙදෙනාගෙන් එකකු වේගයෙන් යන්නටත් එක කුස්සෙමෙන් යන්නටත් සූදානම් වූහොත් ඔවුන් දෙදෙනාට ඒ බර ගෙන යා හැකි නොවන්නේය. එය ගෙන යා හැකි වීමට නම් දෙදෙනා විසින්ම සමව ගමන් කළ යුතුය. එමෙන්ම එක් සාමූහික ක්‍රියාවක් සිදු කිරීම වශයෙන් පහළවන්නා උච්චිත්ත චෛතසික පින්ඩයක තම තමා විසින් වෙන් වශයෙන් සිදු කරන ක්‍රියාවන්ගේ වේග සමත්වයක් තිබිය යුතුය. සිදු කරන ප්‍රධාන කෘත්‍යයට ගැළපෙන පරිදි ධර්මයන්ගේ වේග සමත්වය නොහොත් වේගයන් සමකරන ධර්මය తత్ర මඤ්ඤත්තතාවයයි. එතකොට සතුට වීම හෝ දුක් වීම අපි අර බරක් ඔසවාගෙන යන පුද්ගලයෝ දෙන්නෙක් කියලා මොහොතකට හිතුව. ඒ දෙන්නගෙන් එක්කෙනෙක් අනික් කෙනාට වඩා වේගෙන් ගියත් හෙමින් ගියත් ඒ බර ඔසවාගෙන යන්න බැරි වෙනවා. හැබැයි ඒ දෙන්නම එකම වේගයෙන් ගියොත් ඒ දෙන්නගෙම උදව්වෙන් ඒ බර ඔසවාගෙන යන්න පහසු වෙනවා. ඉතින් අපේ සිතට එන අරමුණු කියන්නේ හරියට ධර්මයයි අධර්මයයි අතර නිරන්තරයෙන් සිදුවන යුද්ධයක් වගේ දෙයක්. යුද්ධයක අනිවාර්ය අංග දෙකක් තමයි ජය හෝ පැරදුම. යුද්ධයක අවසාන ප්‍රතිඵලය අපිට වෙනස් කරන්න බෑ. හැබැයි අපිට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි ජයග්‍රහණයේදී පරාජයේදීත් මැදිහත් සිතක් ඇති කර ගැනීම. යෝගියා යෝගියෙක් වෙන්නෙත් ලැබෙන ප්‍රතිඵලය ගැන වද නොවී කළ යුතු ඇති දේ කරන කෙනෙක් නිසා. බුද්ධ ഘോഷයන්ගේ විසුද්ධි මාර්ගයේ උපේක්ෂා භාවනාව කොටසේ මෙන්න මෙහෙම දැක්වෙනවා. සුවිශේෂ කොට උපේක්ෂා එළවා පිළිපදින්නා වූ හට පියවින්ම උදාසීන බැවින් සාතිශයෙන්ම උහු කෙරෙහි මැදිහත් බව වේ. භාවනා බලෙන් නීවරණයෝ විස්කම්බිත වෙති. කෙලෙස්යෝ සංසිදෙතයි දත යුතුයි. දැන් පාතාංජලිගේ යෝග සූත්‍රය නැවතත් මතක් කරගමු. යෝගස්ත චිත්ත වෘති නිරෝධ. යෝග යනු අරමුණු හේතුවෙන් සිතේ පහළවන සිතිවිලිවල නිරෝධයයි. සසඳන්න අන්නේ කොටස විසුද්ධි මාර්ගයේ උපේක්ෂා භාවනාවේ විස්තරයත් සමග. භාවනා බලෙන් නීවරණයෝ විස්කම්බිත වෙති. කිලිස්සෝ සංසිදෙතයි දත යුතුයි. එතකොට සිතිවිලිවල නිරෝධය කියලා කියන්නේ ක්ලේශයන්ගේ සංසිඳීමම නේද? එහෙම බැලුවාම යෝගස්ත කුරු කර්මාණි සංගම් ත්‍යත්වා ධනංජය සිද්ද්‍ය සිද්ද්‍යෝ සමෝ භූත්වා සමත්වම් යෝග උච්චතේ කියලා භගවත් ගීතාවේ කියවෙන විදිහට ජයග්‍රහණයන්හිදී මෙන්ම පරාජයන්හිදී නොසැලී
උපේක්ෂාවෙන් කටයුතු කළ හැකිවීම යෝග නම් එවැනි කෙනෙක් යුද්ධ කළ භාවනා කළ කරන්නේ එකම එක දෙයයි ඒ තමයි චිත්ත වෘත්ති නිරෝධය එයා එයාට නියමිත රාජකාරිය නොපිරිහෙලා ඉටු කරනවා හැබැයි එයින් ලැබෙන ප්‍රතිඵලය ගැන පෙරලා කිසිම බලාපොරොත්තුවක් නැතිව ඉතින් හිතන්න විඳින්න නැවත හමු වෙන තුරු शिवाच सुंदराच भवतु ते जीवन यात्रा यहाँ पद सुंदर देवेवा उबगे दिवि गमने।